ඒ කාලේ ඇත්තටම මතකය ගැන කිව්වම මුලින්ම එන්නේ පාම්පෝලිම ගැන මතකය. මොකද පැය 4ක් 5ක් පාම්පෝලිමක ඉන්න සිද්ධ වෙච්ච දවස් තිබුණා. වාසනාවක් තමයි ගෙදර වැඩි දෙනෙක් හිටියොත් එක්කෙනෙක් පොලිමට යවලා ඊට පස්සේ වෙහෙස වුණාම තව එක්කෙනෙක් එනවා එතන ගන්න. ඉතින් ඒ වගේ ඉඳලා තමයි පාන් ගත්තේ. මට තව මතක තියෙන එකක් තමයි ඒවවල තිබිච්ච ක්වොලිටි එක. ඒ කියන්නේ පාන් වල තිබිච්ච ගුණාත්මකභාවය නම් ඊටාම අඩුයි. පිටි එහෙම ගත්තොත් මට මතකයි පිටිවල පණුවෝ ඉන්නවා, ගුල්ලෝ ඉන්නවා. ඒවා අයින් කළා තමයි පිටිවලින් මොනවා හරි හදන්න පුළුවන්කම තියෙන්නේ. ඒ විදිහට හදාගත්ත දෙයක් වුණත් කන්න අමාරුයි මොකද ගඳයි. ඒකේ රසත් අමුතුයි. ඉතින් ඒ නිසා මේ බොහොම දුෂ්කර කාලයක් තමයි ඒ කාලේ දැක්කම මතක් වෙන්නේ. ඊට අමතරව මේ තිබිච්ච එකක් තමයි හැම එකක්ම පිටරටින් ගෙන්නන එක නතර කරලා තිබිච්ච නිසා ඒවවල අඩුවක් තිබුණා. සලාක ක්‍රමයට තමයි දුන්නේ. සීමා සහිතව තමයි බෙදුවේ. ඒ සියල්ල බෙදුවේ සමුපාකාර කියන ආයතනය හරහා. ඒකේ තිබිච්ච එකක් තමයි සමුපාකාරයට හිතවත් අයට තරමක හොඳ ඒවා හම්බුණා. ඉතුරු අයට හම්බුනේ ඊටාම අඩු බාල මට්ටමේ දේවල්. භූමි තෙල් සුවඳ තිබිච්ච චීත්ත තමයි තිබුණේ. ඉතින් මේ වගේ ඊටාම අඩු ගුණාත්මක භාවයෙන් තියෙන දේවල් එක තමයි ගනුදෙනු කරන්න ඕනේ. මම කැමතියි කතා කරන්න මේ බත් ගැන. මොකද බත් වලටත් තිබුණා බොහොම සීමා සහිතකම්. හෝටලයක බත් දෙන්න අවසර තිබුණේ සතියට දවස් 2යි. හාල් වලට පොළු දාලා තිබුණා. ඉතින් ඒවා වල පවා ගුණාත්මක තත්ත්වය ඊටාම අඩුවෙන් තිබුණේ. ඒ නිසා මිනිසුන්ට සිද්ධ වුණා මයියොක්ක කන්න ඒ වගේ බොහෝ වෙනත් අතුරු දේවල් වලට යන්න. හාල් කියන එක ඒ වුණාට ඔය ඔක්කොමත් මැද්දේ සල්ලි තියෙන මිනිස්සු කොහොම හරි බත් කෑවා වේල් ඔක්කොටම. සාමාන්‍ය සල්ලි නැති මිනිසුන්ට තමයි මේකේ වැඩිම අමාරුවට මුහුණ දෙන්න ඕනේ. දේශීය වෙළඳ පොළේ වැඩිපුර ගන්න තිබුණේ දේශීය නිෂ්පාදන. මොකද පිටරටින් ගේන ගොඩක් ඒවා තහනම් කරපු නිසා. මේක සමහර අය දැක්කා මේ දේශීය නිෂ්පාදන වලට රුකුලක් හම්බුණා කියලා. හැබැයි මම දැක්ක දේ තමයි මේක ඇතුලේ දේශීය නිෂ්පාදකයන් අයට පුළුවන් වුණා ඊටාම අඩු ගුණාත්මක මට්ටමේ ඒවා වෙළඳ පොළට දාලා ලොකු ලාභයක් ලබා ගන්න. නයිලෝන් ෂර්ට් කියලා જાතියක් තිබුණා ඒ දවස්වල. ඒවා ගිනි ගන්නවා. ඉතින් මේ වගේ ඊටාම අවදානම් සහිත දේවල් තමයි වෙළඳ පොළට ආවේ. ඒවට තරඟ කරන්න පිටරට දේවල් නැති නිසා. පොලිමට යන්න ඕන දවල් කෑමෙන් පස්සේ. එතකොට ගියාම එන්න වෙන්නේ හවස ඉර බැස්සට පස්සේ ගොඩක් වෙලාවට. ඒක තමයි කාල පරාසය ගැන කියනවා නම්. පොලිමේ ඉන්න එක්කෙනෙකුට ලැබෙන පාන් සීමිත ගණනක් තිබුණා. මට මතක නෑ ඒක 2ද 3ද කියලා කියන්න. හැබැයි සීමා සහිතව තමයි බෙදුවේ. හැම එකක්ම සලාක ක්‍රමයට තිබුණේ. මම කැමතියි ඒකම කියන්න මේක කොච්චර සලාක ක්‍රමයට තිබුණාද මේක සියලු දේ සමුපාකාර හරහා තමයි බෙදුනේ. ඉතින් ඒ නිසාම මේ ඒ කාලේ තිබුණා මතයක් සමුපාකාර මැනේජර් කෙනෙක් වෙන එක මංගල යෝජනාවකට වඩාත්ම සුදුසු කෙනෙක් හැටියට සලකන ගතියක් සමාජයේ. ඉතින් මේවට කාටුනුත් ඇඳ මිනිස්සු. ඒ කියන්නේ මොකද සමුපාකාරයට කිට්ටු අයට තමයි මේකේ මේ තියෙන දුර්ලභ තත්ත්වයේ යටතේ යමක් කරගන්න පුළුවන්කම තිබුණේ. ඒගොල්ලන්ට ලොකු බලයක් තිබුණා ඒ නිසා. ඒගොල්ලන්ට සමාජයේ පිළිගැනීමක් තිබුණා. අනිත් අයට ඒගොල්ලෝ මත යැපෙන්න සිද්ධ වෙලා තිබුණා. විදේශ විනිමය කියන එක දැන් ඩොලර් එක රුපියල් 15ට මට මතක හැටියට නිත්‍ය ගාණක් තිබුණේ. හැබැයි බ්ලැක් මාකට් එකේ ඩොලර් එක ඉතාම ලොකු ගාණකට තමයි ගන්න තිබුණේ. ඒ ගන්න එකත් හරි අමාරුයි. මොකද විදේශ විනිමය කියන එක අතිශයින් පාලනය කරපු යුගයක්. ඉතින් ගොඩක් ඉගෙන ගන්න පිටරට යන අයට මේක ලොකුම ප්‍රශ්නයක් බවට පත් වෙලා තිබුණා. ඒ නිසා බොහෝ තහංචි තිබුණා. පිටරටින් බොහෝ දේවල් ගෙනීමේ හැකියාව තිබුණේ අපනයන කර්මාන්තයෙන් නිරත වෙලා ඉන්න අයට විතරයි. ඒක ලොකුවට ආර්ථිකයට බලපෑවා. ආර්ථිකයේ දියුණුවට බාධාවක් හැටියට තිබුණා. බොහෝ දේවල් හැදුවේ රාජ්‍ය ආයතන වලින්. අලෙවි කිරීමේ දෙපාර්තමේන්තුවක් තිබුණා. ඒගොල්ලෝ තමයි එළවලු මිලට අරගෙන එළවලු විකුණන්නේ. ඉතින් ඒ නිසා මේ පාලන මිල කියන එක සමුපාකාරයේ අලෙවි කිරීමේ දෙපාර්තමේන්තුව ඒ වගේ වහරහා තමයි මිනිසුන්ට බඩු සැපෙව්වේ. ඉතින් ඒ දෙන්න බඩු මොකක් හෝ ඒවා ගන්න තිබුණා. හැබැයි සමහර දේවල් අතින් මම කියන්න ඕන අලෙවි කිරීමේ දෙපාර්තමේන්තුව ඒකේ සමහර නිෂ්පාදන අපි තුමු ජෑම් වගේ ඒවා ටිකක් මිනිස්සු අතර ජනප්‍රියව වුණා. ඒක යම්තරක් දුරකට සාහනයක් වුණා. මේ සීමාවන් යටතේ ඉදිරියට ඇවිල්ලා ව්‍යාපාර කටයුතු කරන්න පුළුවන්කම ලැබුණේ රජයේ අනුග්‍රහය ලැබෙන කීප දෙනෙකුට විතරයි. මම දන්නවා දාස මුදලාලි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඒවා ආණ්ඩුවත් එක්ක බොහොම කිට්ටුවෙන් හිටපු නිසා එතුමා මේ තහංචිවලදී ගොඩාක් ඉස්සරහට ගියා. වෙන අයට මේ තරගයට ඇතුල් වෙන්න ඒ නිසා බාධාවල් තිබුණා. ඉතින් තරගය නැති වුණාම ඒක තුල උන්නේ බඩු මිල වැඩි වෙනවා, බඩු දුර්ලභ වෙනවා, ඒවයි ගුණාත්මක භාවය අතින් අඩු වෙනවා. මේ සියල්ලත් එක්ක තමයි ඒ කාලේ මිනිස්සු ජීවත් වෙන්නේ. ඒ වගේම අර ටික දෙනෙකුට අතිවිශාල
දේශපාලන බලයක් තියෙන අර වගේ තානාන්තර කීපයක ඉන්න ටික දෙනෙකුට තමයි බලය තිබුණේ. ඒ නිසා බහුතර ජනතාවක් පීඩාවට පත් වුණ එක තමයි මම දැක්කේ. හැම කාටුන් ශිල්පියෙක්ම මේ තියෙන තත්ත්වය තමන්ගේ නිර්මාණය හරහා එළියට දැක්වුවා. අර ඒකයි මම කිව්වේ සමුපාකාර මැනේජර් කියන්නේ අර සමාජ සමයන් වගේ දායරාජපක්ෂගේ ඒවවල දැක්කා මේ තත්ත්වය උපහාසයට ලක් කරපු කාටුන් ගොඩක්. මතක් කරා වගේ උඹල කඩ වගේ ඒවත් දුර්ලභයි. ඒ නිසා උඹල කෑල්ල දාලා උඩට ගන්නවා වගේ ඒ වගේ කාටුන් ඒ කියන්නේ හොද්දේ දාලා තියෙනවා වෙනුවට ඒක දාලා ආපහු අරගෙන වගේ තත්ත්වයන් තියෙන කාටුන් වගේ ඒවා ඒ කාලේ තිබුණා. පැත්තෙන් දියුණු වෙන්න හේතුවන්නේ මොකද අපේ රටේ තාක්ෂණය කවදාවත් හැදුන්නේ නැහැ. ඉතින් මේ තාක්ෂණය හැමදාම ආවේ පිට රටින්. ඉතින් ඒ පිට රටින් ගේනවට තහංචි ලැබුණාම තාක්ෂණය කොහොමටත් සීමාකම් ඇතුව තමයි ගියේ. ඒකම තමයි නිෂ්පාදනවල ගුණාත්මක භාවයේ අඩුවක් තිබුණේ. අඩු ගුණාත්මක භාවයෙන් තියෙන ඒවාට ලොකු තරංගයකට මුහුණ දෙන්න සිද්ධ වුණා. ඒ කර්මාන්තශාලා වැහිලා ගියා. ඒ නිසා රස්සාවල් නැති වෙන්න ඇති. හැබැයි ඒක ඇතුලේ වඩා හොඳ නිෂ්පාදන වලට ඉඩක් ලැබුණා. ඒක පස්සේ කාලෙක තමයි එන්නේ. ඒ මොහොතේ මිනිසුන්ට ඒක ෂොක් එකක් වුණා. කර්මාන්තශාලා වැහුණා. මොකද බාල නිෂ්පාදන තවදුරටත් වෙළඳපොළට යවන්න බෑ. ඒ නිසා ආපු එකක් තිබුණා. මම හිතන්නේ ගොඩක් අය විවෘතාර්ථිකයට විරුද්ධ වුණේ මේ හදිසියේ මේක ඇතුලේ ඒ වෙච්ච ඒ ෂොක් එක මුණ දෙන්න බැරිකම තමයි. අද තියෙන තත්ත්වය මම දන්න තරමින් මෘදුකාංග වෙළඳපොලේ ලංකාව අපනයනය කරන්න සෑහෙන ලොකු බලපෑමක් ඇති කරමින් ඉන්නවා. ලොකුම මේ නිෂ්පාදන ලෝකයේ ගොඩක් තැන්වල මෘදුකාංග නිෂ්පාදනයේදී අපේ අය ඉදිරියෙන් ඉන්නවා. ඒ වගේ මට හිතෙනවා අපිට පුළුවන්කම තියෙන්න ඕන අපේ සම්පත් වලින් වඩා හොඳින් ලෝකෙට දෙන්න පුළුවන් ඒවා හොයාගන්න. ඒ සඳහා ගුණාත්මක මේක වැඩි කරන්න. ඉතින් ඒක තමයි අපිට තියෙන උපාය මාර්ගය. නැතුව ආරක්ෂණ ක්‍රම අනුගමනය කරන එක නෙවෙයි. මොකද ඒක ඇතුලේ කවදාවත් හොඳ නිෂ්පාදනයකට ඉඩක් නැහැ. ආරක්ෂණය කියන්නෙම අපි දුර්වල ඒවා ආරක්ෂා කරනවා කියන එකයි. නමුත් වෙන්න ඕන ශක්තිමත් ඒවා ඉස්සරහට ගන්න පුළුවන් විදිහ වැඩපිළිවෙලක්. ඒකට තරගයට විවෘත වෙන්න ඕන. තරගයට විවෘත වෙච්ච තරමට අපි වඩා හොඳ ඒවා හදන්න පෙළඹෙනවා. ඒ නිසා කල් ගියා වුණත් තරගය හැමතිස්සෙම හොඳ එකක්. මේ පාලන සමය ඉවර වෙනකොට විදේශීය වංචා පිළිබඳ කොමිෂන් සභාවක් දැම්මා. මේ කොමිෂන් සභාව ඇතුලේ පෙනී ගිය කාරණේ තමයි විදේශීය පාලනය කරාට මේක ඇතුලේ ලොකු වංචාවන් රැසක් වුණා කියන එක. ඉතින් ඒ නිසා පැහැදිලිවම මිනිස්සු අතර කතා වුණා බලය තියන අය විදේශීය පාවිච්චි කරා අනිත් අයට තමයි නැති වුණේ කියලා. ලංකාවේ කතාව කොහොම වෙතා වුණත් රුසියාවේ සංවෘත වෙළඳපොළක් තිබිච්ච කාලේ මම දන්නවා ලංකාවෙන් ගිය අය රුසියාවට ඒගොල්ලෝ යුරෝපයට යනවා නිවාඩු කාලේදී පොඩි ජොබ් එකක් කරන්න. ඒ ගිය අය ඩෙනිම් කලිසමක් ඇඳගෙන එනවා. මොකද ඩෙනිම් කලිසමක් රුසියාවට ගේන්න තහනම්. ආනයනය කරන්න ඉඩක් නැහැ. එතකොට මේ ඩෙනිම් කලිසම එයාපෝට් එකේදී ගලවන්න බෑ. ඒ නිසා ඩෙනිම් කලිසම රුසියාව ඇතුළට එනවා. ඇතුළට ආවට පස්සේ ඒගොල්ලන්ට මේ ඩෙනිම් කලිසම ඉතා ඉහළ මිලකට විකුණන්න පුළුවන්. මොකද ඒ ආරක්ෂණ ප්‍රතිපත්තිය නිසා. ඉතින් ඒ නිසා ලංකාවෙත් මේක තියෙන්නේ නැති. මම ශිෂ්‍යයෙක් හැටියට හිටපු නිසා මම මේකේ අත්දැකීම නැහැ. නමුත් ඕනම ආරක්ෂණ ප්‍රතිපත්තියක් යටතේ කළු වෙළඳ පොළක් බ්ලැක් මාකට් එකක් ඇති වෙන එක සාමාන්‍ය දෙයක්.